ආයිබෝවන් සුසෑන්ස් කිචන් YouTube channel එකට වෙනද වගේ මිතාමත් ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ චිකන් කරි එකක්. චිකන් කරි විවිධ ආකාරයට හදාගන්න පුළුවන්. අද හදන චිකන් කරි එකේ විශේෂත්වය තමයි බත් මුලට බැඳලා අරගෙන යන්න පුළුවන් විදියට තමයි මේ චිකන් කරි එක හදාගන්නේ. හින්දලා ගොඩාක් රසට තමයි මේ චිකන් කරි එක හදාගන්නේ. ඒ වගේම වැඩි වැඩ නැතිව ඉතාමත් ඉක්මනින් මේ චිකන් කරි එක හදාගන්න පුළුවන් ඒමත් විශේෂත්වයක්. ඉතින් අපි බලමු මේ සඳහා මොනවද අවශ්‍ය කොහොමද හදාගන්නේ කියලා. අද මම චිකන් ග්‍රෑම් 750ක් අරගෙන තියෙනවා. ඉතින් ඒ සඳහා අවශ්‍ය 3-5 මිශ්‍රණය මුලින්ම හදාගන්නවා. පෑන් එකක් ලිපේ තියාගන්න. ඒකට 3-5 තේ හැඳි දෙකක් දාගන්න. ඒ වගේම මිරිස් කුඩු තේ හැඳි 3ක් එකතු කරගන්න. පස්සේ මේ ටික මධ්‍යම ගින්දරේ ලිප තියාගෙන හිමීට බෙද ගන්න. ගින්දර වැඩි කරගන්න එපා. මොකද අපිට ලස්සන රන්වන් පාටක් වෙනතුරු හිමීට මේ වගේ ලස්සන පාටක් වෙනතුරු බෙද ගන්න ඕනේ. බෙදලා වැඩි වුණොත් එහෙම තිත්ත රස එනවා. චිකන් කරි එකේ රස නැති වෙනවා. මේ තියෙන්නේ හොඳට හොදලා ලුණු වතුරෙන් ලුණු දාලා හොඳට හොදලා පොඩි කෑලි වලට කපාගත් චිකන් ග්‍රෑම් 750. ඉතින් මේකට මම අර බෙදගත් 3-5 ටික තමයි දැන් එකතු කරන්නේ. මේ විදියට බෙදගත් 3-5 ටික දාගන්නවා. ඊට පස්සේ ඒකට කහ එකතු කරගන්නවා. කහ තේ හැඳි භාගයක් පමණ. රස අනුව ලුණු එකතු කරගන්න. ලුණු වැඩි කරගන්න නැතුව මෙතෙන්දී ඔයාලගේ රස අනුව ලුණු දාගන්න. ඒ වගේම ගම්මිරිස් තේ හැඳි භාගයක් පමණ මම එකතු කරගත්තා. වැඩි ගම්මිරිස් එකතු කරාම ගොඩක් සැර වුණාමත් මේ චිකන් කරි එකේ රස නැති වෙනවා. ඒ නිසා මාළු වලට වගේ චිකන් එකට ගොඩාක් ගම්මිරිස් එකතු කරන්නේ නැහැ. ඊට පස්සේ මේ සියල්ල මම හොඳට කවලම් කරගන්නවා. හොඳට කවලම් කරගන්න. මේ විදියට හොඳට කවලම් කරලා මිනිත්තු 15ක් විතර මම වහලා තියලා තියෙනවා මැරිනේට් වෙන්න. එතකොට මේ 3-5 ටික චිකන් ටිකට ඇල්ලුවාම හරිම රසවත් වෙනවා. මේ විදියට පැත්තකින් තියාගන්නවා. ඒ අතරෙදී මම අනිත් අවශ්‍ය දේවල් ටික කපලා ගන්නවා. ඊට පස්සේ මම මේ වගේ මැටි ඇතිලියක් ලිපේ තියාගෙන තෙල් මේස හැඳි 3ක් විතර දාගන්නවා. තෙල් ටික රත් වෙගෙන ඉද්දී උළුහාල් තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. ඒ වගේම අබ එකතු කරගන්නවා තේ හැඳි භාගයක් පමණ. කුරුඳු කෑල්ලකුත් එකතු කරගන්නවා. දැන් මේ සියල්ල අබ ටික පුපුරන තුරු බැද ගන්න. ඊළඟට මම සුදු ලුණු මේස හැඳි දෙකක් විතර තලල එකතු කරගන්නවා. ගොඩාක් සිනිදුවටම තලන්නේ නැහැ. කෑලි හැපෙන විදියට වගේ තලල ගන්නේ. ඒ වගේ අමුංගුරු එකතු කරගන්නවා. අමුංගුරු ටිකක් තලලා එකතු කරගන්නේ. ඒ වගේම බීලුණු ගෙඩියක් චූටියට කපලා එකතු කරගන්නවා. මේ විදියට මේ සියල්ලම දාගන්නවා. රම්පෙ ටිකකුත් පොඩි කෑලි වලට කපලා එකතු කරගන්නවා. ඒ වගේම කරපිංචත් එකතු කරගන්නවා. මේක ඔයාලා කැමති විදිහට එකතු කරගන්න පුළුවන්. අඩු වැඩි කරගන්න පුළුවන් රම්පෙ කරපිංච. විශේෂයෙන් කරපිංච වැඩි වෙන තරමට ගොඩක් රසයි. ඒ වගේම කරදමුංගු කරාබු නැටිත් එකතු කරගන්නවා. කරදමුංගු දෙකක් විතර තලලා දාගත්ත කරාබු නැටිත් 3ක් විතර එකතු කරගන්නවා. දැන් මේ සියල්ල අපි කවලම් කරලා ගන්නවා. මේ විදියට සුවඳ එනතුරු ටිකක් වෙලා කවලම් කරලා ගන්න. දැන් හරියම සුවඳයි මේ වෙලාවේදී. ඊට පස්සේ අපි මැරිනේට් වෙන්න තියපු චිකන් ටික එකතු කරගන්නවා. මෙන්න මේ විදියට චිකන් ටික එකතු කරගෙන හොඳට කවලම් කරගන්න. ලිප මධ්‍යම ගින්දරේ තියාගන්න මේ වෙද්දී. මේ වගේ හොඳට කවලම් කරගන්න. ඊට පස්සේ චිකන් තිබුණු භාජනයටම වතුර කප් එකක් පමණ දාලා ඒ වතුර ටික මේ චිකන් එකට දාගන්නවා. දාලා නැවතත් මේ විදියට කවලම් කරලා ගන්න. අද මම මේ චිකන් කරි එකට වතුර ගොඩාක් එකතු කරන්නේ නැහැ. මොකද බත් මුලට ගෙනියන්න නිසා ඒ සඳහා අවශ්‍ය විදියට තමයි චිකන් කරි එක හදාගන්නේ. ඒ නිසා ඊටමත් අඩු වතුර ප්‍රමාණයකින් චිකන් ටික තැම්බෙන්න මේ විදියට වහලා තඹ ගන්නවා. වරින් වර කවලම් කරලා බලන්න කොහොමද කියලා. මෙන්න මේ විදියට පියන ඇරලා වරින් වර කවලම් කරලා ගන්න. තාම වතුර ගතිය තියෙනවා. ඉතින් තව මම මේට වඩා වතුර ගතිය අඩු වෙනතුරු හදා ගන්නවා. ඉතින් මේ විදියට චිකන් ටික තැම්බෙනතුරු වරින් වර කවලම් කරමින් චිකන් ටික තඹ ගන්න ඕනේ.
හරි. දැන් මේ බලන්න මම දැන් චිකන් කරි එක හදලා ඉවරයි. මේ බලන්න හොඳටම කියන්නේ හොදි ගතිය ගොඩාක්ම අඩුයි. ඉතින් ඔයාලට හොදි අවශ්‍යයි කියලා හිතනවා නම් මෙච්චර මේ කියන්නේ මේ තරම් හින්දවන්නේ නැතුව ලිප ඔෆ් කරගන්න ඊට කලින්. ඉතින් මම මේ බත් මුලට ගෙනියන්න පුළුවන් වෙන ආකාරයට තමයි මේ චිකන් කරි එක හදාගත්තේ. ඉතින් දැන් මම ලිප ඔෆ් කරලා පැත්තකින් තියාගත්ත චිකන් කරි එක. ඉතින් ඔයාලත් මේ විදියට